ඔන්න අද වීඩියෝ එකෙන් මං ඔයගොල්ලන්ට අරගෙන එනවා ගඟේ මං කෙරවලකටම යනවාද බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. අපි බලමු ගඟ මොකද්ද කරලා තියෙන්නේ කියලා. අපි ගිහිල්ලා බලමු මොකද්ද මේ ගඟ කරලා තියෙන වැඩේ කියලා. ඉතින් ගයිස් දැන් මං මේ ඉන්නේ ගඟේ, ඒ කියන්නේ දෙපැත්තෙම තියෙන්නේ ගඟ. ඔය දකුණු පැත්තේ පේන්නෙත් ගඟ, වම් පැත්තේ පේන්නෙත් ගඟ. ඔයාලට පේනවද දන්නේ නෑ. දැන් ඔන්න මං පෙන්නන්නම්. ඔන්න ඔතනින් ඔය පේනවද ඔය වතුර පාරක්? ඒ කෙලින් යන්නේ ගඟ. ඔය ඈතින් ගිහිල්ලා ඔය රවුමෙන් උඩහින් ඇවිල්ලා මෙන්න මේ මෙතෙන්ට එනවා. ඔය ගස් දෙක මැද්දෙන් වගේ තියෙන්නේ. අන්න එතෙන්ට එනවා. එතකොට මෙන්න මෙතනින් තමයි ගඟ කැඩිලා තියෙන්නේ. හරි මැද්දෙන්. ඒ කියන්නේ තව ඕක ඉස්සරහට ඔය මේ ඉස්සරහට යන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩ බිම තියෙන්නේ. ඔය දෙපැත්තෙම වම් පැත්තේ තියෙන ගඟ, දකුණු පැත්තේ තියෙන ගඟ. ඔය පාර තමයි ඔය මං දැන් ඔය පෙන්නන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති Google Map එකේ මම ඉන්න තැන ගඟ කොහෙද තියෙන්නේ, කොහෙටද හැරෙන්නේ, කොහෙටද යන්නේ කියලා. ඔය වම් පැත්තට තමයි ගඟ බහින්නේ. ඉතින් පේනවනේ ගඟ කෙලින් වෙලයි තියෙන්නේ දැන් මේ වෙලාවේ. එතකොට මේ තියෙන්නේ ගඟේ වතුර පාර වැඩියෙන් ආපු හින්දා ගස් උඩින් එක එක උණ බට කෑලි ගස් අනම් මනම් රැඳිලා තියෙන හැටි.